එහෙනම් අද සෙට් වෙන ද බ්ලැක් හැක් ෆැමිලි එකේ යාළුවෝ සෙට් එකම එක්ස්පෙරිමන්ට් වීඩියෝ එකක් බලන්න. ඉතින් මම රුවා තාම මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න, like කරන්න, comment කරන්න, share කරන්න අනිවාර්යෙන් bell icon එකත් ඔබලා තියාගන්න. මොකද මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට notification එක නම් මාර්ගයෙන් දැනගන්න ලැබෙන නිසා. ඉතින් ලංකාවේ මෙතෙක් නොකරපු සුපිරිම එක්ස්පෙරිමන්ට් වීඩියෝ එකක් තමයි අද කරන්න යන්නේ. අපි හදන්න යන්නේ අද elephant toothpaste එකක්. ඉතින් ready වෙන්න ද black hack සමග එහෙනම් යන් අද වීඩියෝ එකට. හරි යාළුවනේ අපිට elephant toothpaste එක හදන්න ඕන වෙනවා. hydrogen peroxide එකක්. මේකේ percentage එක 50ක් විතර වෙනවා. 50යි. ඔව් 50යි. ඉතින් අපි මේක ලීටර් 5 කෑන් එකකට ඉස්සෙල්ලාම දාගමු. එන්න මුලින්ම අපි සේෆ්ටි එක ප්‍රස්තියාගෙන තමයි මේකට වැඩේට බහින්න ඕනේ. ඉතින් අපි මුලින්ම සන්ග්ලාස් දෙකක් දාලා අර අපි දැන් හයිඩ්‍රජන් පෙරොක්සයිඩ් එක දාමු ලීටර් 5ක කෑන් එකකට. හරි දැන් අපිට ඕනේ වෙනවා ඊගොඩ අපි දානවා මේකට ඩිෂ් වොෂින්. ඩිෂ් වොෂින් කියන්නේ ඉතින් දන්නවනේ මේ වලං හොදන්න ගන්න දියර එක. අරේ දැන් මේක පොඩ්ඩක් කලත්තගමු අපි. දැන් වැඩේ හරි. දැන් තියෙන්නේ අපේ රහස් වට්ටෝරුව තමයි මේකට දාන්න යන්නේ. රහස් වට්ටෝරුව කියන්නේ අතරම මේකට දාන්නේ පොටෑසියම් පර්මැග්නේට්. ඒක අපි වතුරත් එක්ක කලවම් කරලා මේකට වක් කරන්න යන්නේ. එතකොට බලමු අපි ඇත්තටම එලිෆන්ට් toothpaste එකක් හැදෙනවද කියලා. යා. හොඳට දිය කරගන්න ඕනේ. දෙකයි තුනයි. හරි යාළුවෝ පේනවා තාමත් එලිෆන්ට් toothpaste එක උඩට එනවා. ඉතින් මම හිතනවා වීඩියෝ එක ගොඩක් හොඳට වැඩේ වුණා කියලා අපි බලාපොරොත්තු වුණ විදිහටම ඇත්තටම ඒ එක්ස්පෙරිමන්ට් එක ලස්සනට වැඩේ වුණා. අපි පොඩ්ඩක් මේක හලමු. හලලත් බලමු මොනවද ඒකේ තියෙන්නේ කියලා. අම්මා මේ මම හිතන්නේ ලංකාවේ ඇත්තටම මේ වගේ වීඩියෝ එකක් මම දැක්කේ නෑ. මීට සාර්ථකව කරලා තියෙනවා මම දැක්කේ නෑ ඇත්තටම. ඉතින් ඔයාලට වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යෙන් ලයික් කරන්න, කමෙන්ට් කරන්න. මේ තාම එනවා. මම ඇත්තටම මේ බලාපොරොත්තු වෙනවා මීට වැඩිය ලොකු දෙයක් කරන්න මේ එලිෆන්ට් toothpaste වීඩියෝ එකක්. ඒ කියන්නේ මම හිතන්නේ ලෝකේ අනිත්
රටවල් මම දැකලා තියෙනවා ලස්සනම කරලා තියෙනවා. ඉතින් මාත් ඒ විදිහටම ලොකු හොඳ වීඩියෝ එකකින් හමු වෙමු. අනිවාර්යෙන් වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න යාළුවන්ට බලන්න. දිගටම රැඳිලා ඉන්න ද බ්ලැක් හැක් සමග එහෙනම් ගිහින් එන්න.